Hello guys, අදත් හාලම ඔය channel එකට සාදරයෙන් පිළිගන්න. අද අපි බලන්න යන්නේ PDF document එක කොහොමද Excel document එකක් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක යනවානේ මතක් කරගන්න. ඔයාලා තාම subscribe කරලා නැත්නම් පාරකින් subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ. මුලින්ම ඔයාලගේ web browser එකේ ilovepdf.com කියලා search කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන PDF Excel option එකෙන් ක්ලික් කරාම තියෙන select PDF file එකෙන් ඔයාට ඕනේ ෆයිල් එක select කරන්න. දැන් convert to Excel button එක click කරන්න. ඔන්න දැන් ඔයාට ඔයාගේ PDF file එක Excel file එක ඇතුලේ download කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක යූස්ෆුල් වුණාද කියලා බලන්න කමෙන්ට් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.